ආයිවා මීට ටික කාලයකට කලින් මම මගේ YouTube channel එකේ වීඩියෝ එකක් කළා කොහොමද eBay, Amazon එහෙම නැත්නම් AliExpress වගේ වෙබ්සයිට් වල shopping කරලා ඒ shopping කරන මුදලට cashback එකක් විදියට පොඩි මුදලක් ඔයගොල්ලන්ගේ account එකකට ලබා ගන්න කොහොමද මම ඒක ආකාර දෙකකට කතා කරලා එකක් check වතක් විදියට ගෙදරට ගෙන්න ගන්න එක එහෙම නැත්නම් ඔයාගේ PayPal account එකට සල්ලි විදියට ගෙන්න ගන්න එක ගැන ඒ වීඩියෝ එක බැලුවට පස්සේ ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබිච්ච ප්‍රශ්නයක් තමයි අපි ගොඩක් අය PC එක use කරන්නේ නැහැ online shopping කරනකොට. අපි පාවිච්චි කරන්නේ අපේ mobile phone එක. අපි mobile phone එක පාවිච්චි කරලා මේ වැඩේ කරගන්නේ කොහොමද කියලා. mobile phone එක පාවිච්චි කරලා ඒක කරන්නේ කොහොමද කියන එක ගැන මටත් ඒ වෙද්දි ලොකු idea එකක් තිබුණේ නැහැ. මොකද මම mobile phone එක use කරන්නේ නැති හින්දා. ඒත් මම ඊට පස්සේ website එකට ගිහිල්ලා search කරලා බැලුවාම මට හම්බුණා mobile phone එක පාවිච්චි කරලා මේ විදිහටම cashback එක ගෙන්නවන්න පුළුවන් ක්‍රමයක් ගැන. අපි අද කතා කරන්න දන්නේ කොහොමද ඒක කරන්නේ කියලා. අපි එන යමු වීඩියෝ එකට. ඔයා මේ online shopping cashback කියන concept එකට අලුත් කෙනෙක් නම් ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මම උඩින් YouTube card එකකුත් දාන්නම් ඊට අමතරව පල්ලෙහා link එකක් දාලා තියන්නම් මම මුලින් eBets ගැන කරපු වීඩියෝ එක බලලා ඉන්න. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මම ඒ වීඩියෝ එකේ දීලා තියෙන link එක පාවිච්චි කරලා හරි නැත්නම් මේක යටින් දාලා තියෙන invitation link එක එහෙම නැත්නම් invitation code එක පාවිච්චි කරලා හරි eBets website එකේ register වෙන්න. ඒකට ඔයාගේ PC එකේ එහෙම නැත්නම් ඔයාගේ mobile phone එකේ තියෙන Chrome එහෙම නැත්නම් ඕනියම් web browser එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ සාමාන්‍ය විදිහට Google Chrome එකට යන්න. Google Chrome එකෙන් මම දැනටමත් eBets website එකට ගිහිල්ලා තියෙන්නේ. eBets website එකට යන්න. ගියාම ඔයාට මෙතන පෙන්නනවා දැන් මගේ දැනට cashback ගන්න තියෙන 135ක්. මගේ account එකට ගියොත් මම දැනට $300කට වඩා හම්බ කරලා තියෙනවා මේ website එක පාවිච්චි කරලා. ඔයාට කරන්න දෙන්න දැන් මෙතන ඔයාට පෙන්නනවා eBay එකෙන් 2.0 cashback එකක් ඊට පස්සේ Walmart එකෙන් 10%ක් ඒ වගේ ගොඩාක් වෙබ්සයිට්ස් වලින් cashback හම්බෙන ප්‍රමාණය. දැන් ඔයාට mobile phone එක පාවිච්චි කරලා මේ cashback එක ගන්න ඕන නම් ඔයාට normal website එකේ දැන් මම PC වලට කරන website එකේදී වීඩියෝ එකේදී කළා ඔයාට ඒකේ Chrome එකට එහෙම නැත්නම් Firefox එකට install කරගෙන චූටි extension එකක් ඒ extension එකෙන් පොඩි button එකක් click කරලා cashback trip එක active කරගන්න පුළුවන්. නමුත් mobile phone මේ extension වලට support කරන්නේ නැහැ. එතකොට ඔයාට කරන්න තියෙන්නේ මේකට ඔයාට වෙනම app එකක් download කරගන්න වෙනවා. ඒ app එක download කරන්න ඔයා යන්න මේක යටටම site එකේ යටටම ගියාම මේකේ තියෙනවා apps tools and services කියලා එකක්. මෙන්න මේක click කරන්න. මේක click කරාට පස්සේ මෙතන තියෙනවා install cashback, Visa card, eBets button, ඉතින් eBets mobile apps කියලා. මේක click කරේ ගමන් සාමාන්‍යයෙන් ඔයාව අරගෙන යන්න ඕනේ ඔයාගේ ෆෝන් එක Android ෆෝන් එකක් නම් Play Store එකට ඔයාගේ ෆෝන් එක Apple එකක් නම් App Store එකට අරගෙන යයි. ඊට පස්සේ ඔයාට කෙලින්ම ගිහිල්ලා තියෙන eBets cashback coupons reward savings කියන app එකට. මේ app එක කෙලින්ම install කරගන්න. ඔයාට දැනටත් පේනවා මේක විශ්වාස කරන්න පුළුවන් app එකක් 1 million download තියෙනවා 4.5 rating තියෙනවා. හරි. app එක දැන් install වෙලා ඉවරයි. ඔයා කෙලින්ම app එක open කරගන්න. දැන් ඔයාගේ app එකට login වෙන්න අහනවා. login වෙන්න. මම Google එකට දෙන auto fill කරන්න කියලා මගේ app එකේ details. හරි. මම දැන් app එක ඇතුලේ login වෙලා ඉන්නේ. දැන් app එකට ගියාම දැන් ඔයාට මොනවා හරි භාණ්ඩයක් මිලදී ගන්න ඕන නම් එහෙම නැත්නම් ඔයාට මොනියම් හෝ දෙයකට cashback එකක් සහිතව මිලදී ගන්න මේකෙන් අවස්ථාව සලසලා දීලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයාට පුළුවන් ඔයා මොකක් හරි භාණ්ඩයක් දන්න ඔයාගේ මිල දන්නේ නැහැ බ්‍රෑන්ඩ් එක දන්නේ නැහැ නමුත් ඔයාට net එකේ තිබිලා හම්බ වෙනවා ඒකේ barcode එක එහෙම නැත්නම් QR code එක ඔයාට පුළුවන් මෙන්න මෙතෙන්ට ගිහිල්ලා මේ QR code එක හරි barcode එක හරි scan කරලා මේ භාණ්ඩේ item ID එක ඔයාට පුළුවන් ඒ භාණ්ඩේ මිලදී ගන්න. ඊට අමතරව දැන් ඔයාට මොනවා හරි භාණ්ඩයක් මිලදී ගන්න ඕනි කියලා හිතුනොත් හිතන්නකෝ මට
යන්න ඕනේ වෙනවා eBay එකට. eBay එකට ගිහිල්ලා මට මොකක් හරි භාණ්ඩයක් මිලදී ගන්න ඕනි වුණොත් ඔයා යන්න ඔයාගේ ඔයාට පුළුවන් ඔයාගේ වෙබ්සයිට් එක through වෙබ්සයිට් එක නෙමෙයි ඔයාගේ app එක through ඔයාට favorite stores මේකට ඇඩ් කරලා තියාගන්න ඔයාගේ account එකට. මම මගේ favorite stores වලට යනවා. මම මේකට දැනට ඇඩ් කරලා තියෙන්නේ eBay විතරයි. දැන් මේ පහුගිය කාලේ කියන්නේ මේ ජනවාරි පෙබරවාරි මාස දෙකේදී eBay app එක through 10%ක cashback එකක් දුන්නා. දැන් ඒක 2%කට අඩු වෙලා තියෙනවා. ඒගොල්ලෝ මේ ප්‍රොමෝෂන් එහෙම නැත්නම් මේ වැඩිපුර මිලදී ගැනීම කරන කාලෙට මේක අඩු වැඩි කරනවා. දැනට හම්බෙන්නේ 2%යි. මම යනවා eBay වෙබ්සයිට් එකට. මෙතනින් shop කියලා ගියාම ඔයාට හම්බ වෙන සාමාන්‍ය විදියට app එකෙන් එහෙම නැත්නම් mobile phone එකෙන් යන විදියට නෙමෙයි. මෙතන වැටෙනවා eBay up to 2% cashback activated. Cashback is available in the following departments only. ඒ කියන්නේ මෙන්න මේ departments වලදී 100%ක වගේ cashback එකක් ඔයාලට හම්බ වෙනවා. ඒක got it කියලා දුන්නාට පස්සේ ආව අරගෙන යනවා eBay එකට මේ app එක. දැන් මෙතනින් අර eBay එකේ app එක install කරන්න අහනවා. නමුත් eBay app එක install කළොත් ඔයාලට මේ cashback එක ගන්න බෑ. ඔයා ඒක close කරලා මෙතනින් ඔයාගේ eBay එකට තියෙන ඕනම දෙයක් ඔයා මිලදී ගත්තාම ඒගොල්ලෝ දෙන cashback එක ඔයාගේ eBay account එකට එනවා ඔයාට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේක ඒගොල්ලෝ ඩොලර් 5ට වැඩි වෙච්ච ගමන් ඔයාට මාස 4කට සැරයක්. ඒ කියන්නේ මට මතක විදිහට ජනවාරි 15 මැයි 15 ඔන්න ඔයගේ මාසවල අවුරුද්දකට 4 වතාවක් ඔයාට චෙක් එකක් විදිහට හරි එහෙම නැත්නම් ඔයාගේ PayPal account එකට front transfer එකක් විදිහට හරි ගෙන්න ගන්න පුළුවන්. හරි. මේක තමයි කතාව. ඔයාට මේ විදිහට mobile phone එකෙන් සල්ලි ගන්නවා නම් mobile phone එකට eBay වලින් එන මුදල් ඔයා ගන්නවා නම් කරන්න පුළුවන් හොඳම වැඩේ මේකයි. eBay application එක install කරගන්න එක. ඔයා මේ වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් මේ වීඩියෝ එක like කරන්න, share කරන්න, ඒ වගේම thumbs up එකක් දෙන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න ආසාවෙන් ඔයාගේ යාළුවොත් ඇති ඔය වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න. ඊට අමතරව මොනවා හරි ප්‍රශ්න තිබුණොත් ප්‍රශ්න මගේ අනිවාර්යෙන් කමෙන්ට් කරන්න වීඩියෝ එක යටින්. මීට අමතරව මේ වගේ cashback websites ගැන cashback ගන්න ක්‍රම ගැන ඔයගොල්ලොත් ගොඩක් දන්නවා ඇති. ඒ හැමදේම comment section එකේ දාන්න අපි කතා කරමු. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්න. බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක බලන්න.